Hello friends, අදත් මම ඔයාලට අරන් එන්නේ most usable word series එකක්. මේ word series එකෙන් කතා කරන්නේ ඔයාලගේ ජීවිතයට අවශ්‍යම කරන වාක්‍ය සහ වචන. ඔයාලා මේ video series එකට අලුත් නම් කලින් videos මම 6ක් නිකුත් කරලා තියෙනවා. channel එකට ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන් මේ videos 6 මොනවද කියලා. අද අපි video 7 වෙනි එක තමයි කතා කරන්නේ volume 7 විදිහට. අදත් මම වාක්‍ය 25ක් අරන් ඇවිල්ලා තිනවා ඔයාලා වෙනුවෙන්. අපි ගිහිල්ලා බලමු අද වාක්‍ය 25 මොනවද කියලා. They invest a lot of money in advertising. ඔගොල්ලෝ දන්නවා ඇඩ්වර්ටයිසිං කියලා කියන්නේ ප්‍රචාරණ ක්‍රමයක්. ප්‍රචාරණයට අපි වියදම් කරන එකට තමයි ඇඩ්වර්ටයිසිං කියලා කියන්නේ. They invest කියලා කියන්නේ ආයෝජනය කරන අය මොනවා හරි මුදල් ප්‍රමාණයක් මොනවා හරි බිස්නස් එකකට දාලා ලාභයක් ගන්න එකට තමයි ආයෝජනය කරන්නේ ඉන්වෙස්ට් කරනවා කියලා කියන්නේ. They invest එයාලා ඉන්වෙස්ට් කරනවා a lot of money මුදල් විශාල ප්‍රමාණයක් in advertising මේ ප්‍රචාරණයට. Cigarette advertising has been banned. Banned කියලා කියන්නේ මොකක්ද? තහනම් කිරීමට ලක් කරනවට තමයි banned කියලා කියන්නේ. Has been banned කියලා කියන්නේ cigarette advertising කරන එක නැත්නම් cigarette ප්‍රචාරය කරන එක තහනම් කරලා තියෙනවා. මේක passive voice වාක්‍යයක්. You need to follow your mother's advice. You need to follow. ඔයාට අවශ්‍යයි මෙන්න මේ කියන නීති පිළිපදින. ෆලෝ කරනවා කියන්නේ පිළිපදිනවා කියන එක. අපි මොකක් හරි පස්සෙන් යනවා කියන එකටත් අපි ෆලෝ කියලා කියනවා. හැබැයි මෙතෙන් දින්නේ පිළිපදිනවා කියන එක. Your mother's advice. Advice කියලා කියන්නේ අවවාද. Your mother's advice කියන්නේ ඔයාගේ අම්මගේ අවවාද ඔයාට පිළිගන්න වෙනවා. ඒවා අනුගමනය කරන්න සිද්ධ වෙනවා. Your advice is always helpful to me. Your advice ඔයාගේ අවවාද is always helpful to me. මට හැම වෙලේම උදව් වෙනවා. Your advice is always helpful to me. I will act on your advice. I will act මම ක්‍රියා කරන්නම් on your advice ඔයාගේ අවවාද වලට අනුව මම ක්‍රියා කරන්නම්. You should take the doctor's advice. You should take the doctor's advice කියලා කියන්නේ ඔයා අනිවාර්යෙන්ම පිළිගන්න ඕනේ ගන්න ඕනේ වෛද්‍යවරයාගේ මේ අවවාදයාගේ උපදෙස් ඔයා පිළිගන්නම ඕනේ. She thanked him for his helpful advice. She thanked ඇය ස්තුතිවන්ත වුණා. Him ඔහුට ඇයි ස්තුතිවන්ත වුණේ for his helpful advice. ඔහුගේ මේ උදව් කරන ශීලී උදව් කරන්න එයා දුන්ව ඇඩ්වයිස් අවවාද වලට තමයි එයා ස්තුතිවන්ත වුණේ. නැත්නම් අවවාද වලින් එයාට ලොකු සහායක් ලැබුණා. His advice is always very sensible. sensible කියලා කියන්නේ සංවේදී අපිට දැනෙන දේවල් නැත්නම් අපිට හුඟක් දැනෙන දේකට තමයි අපි sensible කියලා කියන්නේ. His advice is always very sensible. ඔහුගේ අවවාද හැම වෙලේම ගොඩක් සංවේදී. Thanks for your advice. ඔයාගේ උදව් වලට ගොඩාක් ස්තුතියි. Thanks for your advice. Giving advice to her is like talking to a brick wall. She just won't listen. මොකක්ද මේ වාක්‍ය තේරුම? ටිකක් වැදගත් වාක්‍යයක්. Giving advice to her. ඇයට උපදෙස් ලබා දීම මොන වගේද? is like එක මෙන්න මේ වගේ දෙයක්. Talking to a brick wall. බ්‍රික් වෝල් එකක් කියලා කියන්නේ ගඩොල් බිත්තියක්. ගඩොල් බිත්තියකට කතා කරනවා වගේ. ඇයට ඇඩ්වයිස් කරනවා කියන්නේ බිත්තියකට කතා කරනවා වගේ දෙයක්. මොකද බිත්තියකට කතා කළාට කිසිම ප්‍රතිචාරයක් අපිට එන්නේ නැහැ. ඒ වගේ දෙයක් තමයි ඊළඟ වාක්‍යයෙන් තියෙන්නේ. She just won't listen. ඇයට ඕනේ නැහැ අපිට සමන් දෙන්න. ඇයට සමන් දෙන්න අවශ්‍ය නැහැ. ගඩොල් බිත්තියකට කතා කරනවා වගේ තමයි ඇයට උපදෙස් දෙන එක. You would better act upon his advice. ඔයා ඔහුගේ උපදෙස් අනුව කටයුතු කරන එක වඩාත් හොඳයි. She gave me some practical advice. She gave me ඇය මට දුන්නා some practical advice.
යම්කිසි ඇඩ්වයිස් ටිකක් ඒවා හරිම ප්‍රායෝගිකයි. ප්‍රායෝගික ඇඩ්වයිස් ටිකක් දුන්නා. ඇය තමයි මට ටික දුන්නේ. If you take my advice, your chances of winning will increase significantly. මොකක්ද මේ වාක්‍යයෙන් කියන්නේ? If you take my advice කියලා කියන්නේ ඔයා මගේ උපදෙස් ගන්නවා නම් your chances of winning ඔයාට දිනන්න තියෙන අවස්ථාව will increase වැඩි වෙයි. හැබැයි කොහොමද වැඩි වෙන්නේ? significantly විශාල වශයෙන් සැලකියුත් තරමකින් ඔයාගේ ජයග්‍රහණය කරන්න තියෙන අවස්ථාව වැඩි වෙයි ඔයා මගේ උපදෙස් ගන්නවා නම්. let me give you a piece of advice. let me give you a piece of advice කියලා කියන්නේ ඉඩ දෙන්න මට ඔයාට ඇඩ්වයිස් එකක් දෙන්න පොඩි කොටසක් නැත්තම් ඔයාට යම්කිසි ඇඩ්වයිස් එකක් දෙන්න මට ඉඩ දෙන්න. he took me aside to give me some advice. he took me aside. ඔහු මාව පැත්තකට අරන් ගියා. to give me some advice. සමහර ප්‍රශ්න වුණාම මිනිස්සු ඉස්සරහා ඔයාට ඇඩ්වයිස් කරන්නේ නැහැනේ. ගොඩක් අය පැත්තකට අරන් ගිහිල්ලා ඇඩ්වයිස් කරන්න. ඉතින් මේ මෙතන තියෙන්නේ එහෙම කතාවක්. he took me aside to give me some advice. she advised him to get exercise every day. she advised him. ඇය ඔහුට උපදෙස් දුන්නා to get exercise every day. මුළු දවසම නැත්තම් හැම දිනයකම exercise ව්‍යායාම කරන්න කියලා. I advised him to go to the hospital. මම ඔහුට අවවාද කළා hospital එකට නැත්තම් රෝහලකට යන්න කියලා. I advised him to give up smoking. මම ඔහුට යෝජනා කළා නැත්තම් ඔහුට අවවාද කළා to give up කියලා කියන්නේ අතෑරලා දානවා කියන එක. මොකක්ද අතෑරලා දාන්නේ? smoking. දුම් බොන එක අතෑරලා දාන්න කියලා මං ඔහුට ඇඩ්වයිස් කළා. she advised him to take a long holiday. ඇය ඔහුට ඇඩ්වයිස් කළා take a long holiday. ලොකු නිමාඩුවක් ගන්න කියලා. I advised him to take a rest. මං ඔහුට කිව්වා මං ඔහුට උපදෙස් දුන්නා take a rest විවේකයක් ගන්නට කියලා. I strongly advise you to see a doctor. මම තදින්ම ඔයාට අවවාද කරනවා වෛද්‍යවරයෙක් හමු වෙන්න යන්නට කියලා. I advise her to catch a morning train. මම ඇයට අවවාද කළා නැත්නම් මං ඇයට උපදෙස් දුන්නා to catch a morning train. උදේම කෝච්චිය අල්ලගන්න කියලා. I advise him not to drink too much. මං ඔහුට උපදෙස් දුන්නා not to drink. වැඩිය බොන්න එපා. too much කියලා කියන්නේ ගොඩක් මත්පැන් බොන්න එපා කියන එක තමයි මෙතන not to drink too much කියන්නේ. මං ඇඩ්වයිස් කළා මං එයාට කිව්වා වැඩිය බොන්න එපා කියලා. She advised me to give up smoking. ඇය මට අවවාද කළා ඇඩ්වයිස් කළා give up smoking. දුම් බොන එක අතෑරලා දාන්න නවත්තලා දාන්න කියලා. The doctor advised him to cut down on drinking. The doctor advised him. වෛද්‍යවරයා ඔහුට අවවාද කළා to cut down කියලා කියන්නේ අඩු කරන්න කියන එක. to cut down on drinking. බොන එක අඩු කරලා නවත්තලා දාන්න කියන එක තමයි cut down on drinking කියලා කියන්නේ. guys ඔය තමයි අද වාක්‍ය 25 සහ වචන 25 අවසන් වෙන්නේ. මේ වාක්‍යසිවත් ඔයාලට වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම like එකක් දාලා යාළුවෙක්ටත් බලන්න share කරන්න. තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඔයාලා දිනපතා videos බලා ගන්න පුළුවන් channel එකෙන්. දිගටම videos එක එකතු වෙනවා ගැටලු comment කරන්න පල්ලෙන්. එහෙනම් අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.